ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න ඕනි මේ අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ ෂෙයා කරන්න යාළුවොත් එක්ක ෂෙයා කරගන්න, කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ඒ මේ කිසිම දෙයක් කරත් නැතත් අනිවාර්යෙන් අපි ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මේ ජීවිතේ තියෙන්නේ විඳින්න. ජීවිතේ අනිවාර්යයෙන්ම විඳින්න. පුළුවන් හැම වෙලාවෙම විවේකයක් ලැබුණම ඇවිදින්න යන්න. මොකද හේතුව මේ ලංකාව කියන්නේ ගොඩක් පොඩි රටක්. ඉතින් මේ පුංචි රටේ බලන්න දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් පැය 4කින් 5කින් ඔබ ඉන්න ප්‍රදේශයේ ඉඳන් ඕනෙම වෙලාවක මේ සුන්දර ස්ථානවලට ඔයගොල්ලන්ට ළඟා වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ලැබෙන විවේකයේ හැල්මේ ජීවිතේ දුවන්නේ නැතුව පැය 24 පුරාම එහෙම නැත්නම් දවස් 360 පුරාම දුවන්නේ නැතුව මේ ලංකාවේ තියෙන සුන්දර ස්ථාන බලන්න එන්න, බලන්න යන මේ ඔබේ දේවල්. මේ ඔබේ සොබා දහම. ඉතින් ඒ නිසා ආරාධනා කරනවා ජීවිතේ විඳින්න මේ වගේ සුන්දර තැන්වලට එන්න, මේ දේවල් ආරක්ෂා කරගන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අපේ channel එක subscribe කරලා අපිට සහයෝගය දෙන්න. ජය වේවා හැමෝටම. තෙරුවන් සරණයි.